අපි ඇවිල්ලා ඉන්නේ මගේ YouTube channel එකට අලුතෙන් මේක පටන් ගත්තේ. Subscribe කරලා like කරලා ගන්න. මොකද guys මට මේ YouTube channel එක පටන් ගන්න ඉතින් අලුතේදී මේ ලියෝ කියලා අද ලියෝ කියලා තමයි යාළුවේ පටන් ගත්තේ. ලයික් කරනවා, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා කියන තැන් වලට අපි අනිවාර්යෙන් යනවා guys. ඒක ෂුවර්. අපි යම් ෆ්‍රී මෝඩ් කරියර් වලට. Start new El Jakarta. Guys ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න මං අලුතෙන් පටන් ගත්තේ. මට ඉතින් ගේමක් ගහන්න සබ්ස්ක්‍රයිබ් ලෝන ඔයාලගේ සබ් එක නැතුව මට යන්න බෑ ගයිස්. ඕ අද රෑ එකක් අපිට ඇවිල්ලා තියෙන්නේ. අපි යන් බලන්න. කොහොමද ලයිට් එක ඩිං ඩිං. ගයිස් කොහොමද ටෝච් එක ගාලා යද්දී ගයිස් මට ලොකු ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේන්න බෑ. මං ලොකු ගේම් ප්ලේ වීඩියෝ එකක් තියෙනවා. මේකට අඩුම ගානේ ලයික් 100ක්වත් තිබ්බොත් ගයිස් අපි ඔයාලා කියන ඕන තැනකට යනවා. කොහොමද ගයිස්? ඕ බෝ අල්ලි ඉවරයි. ඔන්න ගයිස් මම ලස්සනට යන්න හදන්නේ. ජකාර්තා ඉඳන් පෙල්මෙරක් වලට. ඒවල අපිට හදන්න පුළුවන් යාළුවෝ. අලුත්ම පාරක් යාළුවෝ මගේ උඩ පාලමෙන් යාළුවෝ යන්න තිබ්බේ. යාළුවෝ ඉතින් ඔයා අනිවාර්යෙන් මගේ YouTube channel subscribe කරලා support එකක් දෙන්න ඉතින් අනිවාර්යෙන්. බෝ හැප්පුණෝ. යාළුවෝ අපි මේ ශ්‍රී ලංකා බස් එක මේක තාම දාලා නෑ. අපි දැම්මම තමයි ඒක මේ ලස්සනට විතරක් නෙමෙයි ගයිස් ගහන්නේ. අපි කොඩ් ගාන කොඩ් ගාන ගාන ෆ්‍රී ෆයර් ගාන ඔක්කොම ටික ගහනවා. අපි මේකට අඩුම ගානේ ලයික් 100ක්වත් තිබ්බොත් මම කොඩ් ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේනවා. ගයිස් අපිට පේනවා ගයිස් අපි ඉස්සරහට මේකට සින්දු දාන්න බලාපොරොත්තු වෙනවා. ලයික් කරනවා, සබ්ස්ක්‍රයිබ් කරන, කමෙන්ට් කරන්න. කොහොමද කැපිල්ල? පාන්දර යන්නේ ගයිස්. පාන්දර යාළු පාන්දර ඉඳන් ගහන්න අපි යන්නේ සෙට් යනවා මං කෙලින්ම හතරගම වගේ යන්නේ ඒ පැත්තත්. අර බලන්න ලස්සනයි යාළුවෝ. බීච් එක බලන්න. ගයිස් මේකේ මේ ඇත්තටම සුපිරි මේකේ පෙට්‍රෝල් ගන්න පවා තියෙනවා. එන ඇත්ත මොඩ් සිටි බස් ගේම් එකක් වගේ හදලා තියෙන්නේ. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්ම කියලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මං ඉස්සර මං ගිහින් කපන කැපිල්ල. ආ යාළුවේ ලස්සන බලන්න බස් එකේ. මේ විතරක් නෙමෙයි. දැන් ගොඩක් කට්ටියට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා මොඩ් දාගන්නේ කොහොමද කියලා. අපි Google එකට හරි ගිහිල්ලා ගහන්න බස් මොඩ්ස් කියලා. ඊට පස්සේ ඇප් එකක් ගන්න. ඇප් එකක් අරන් ඒකේ තියෙන විදිහට තමයි ගහන්න ඕනේ යාළුවේ. උගේ අම්මට උන් කියව කියන ෆෝන් එක. උන්ගේ අප්පගේ පාර කියලා ඉතින් දන්නේ. Gold it is gold. අපි දැන් යාළුවේ යන් මෙතනින් එන මිනිස්සු ඔක්කොම හප්පන්න. බෝ අයියේ පාරෙන් එහාට වෙන්න. මේකේ යාළුවේ මේකේ සමහරක් තැන් තියෙනවා මේ හොර තැන් වල තියෙනවා. ඒ කියන්නේ සමහරක් තැන් තියෙනවා හොයාගන්න බෑ. එහෙනම් ගයිස් මේ මැප් එකෙන් අපි අද ඉවර කරනවා ගේම් එක. එහෙනම් අපි මෙතන ගේම් එක ඉවර කරනවා. මේකට ලයික් 100ක්වත් තිබ්බොත් ගයිස් මම ගේම් එක ගෙන තව. හංගලු අපි ගියා. දැන් කොල්ලෝ අපි ගියා..